ලක්මාලි මිනිස්සුත් මෙතන ඉන්න ඕනේ. කියන්නකෝ බලන්න පැමිණිල්ල. සර්, මිස් හැමදාම දෙමාපිය දිනේදී අපි වැඩ කරන්නේ නෑ කියලා අපේ අම්මලා තාත්තලාට කියනවා. ගෙදර ගියාට පස්සේ අපේ අම්මලා තාත්තලාගෙන් අපිට හොඳටම බැනුම් අහන්න වෙනවා සර්. අනික අපිට එළියටවත් යන්න දෙන්නේ නෑ. පන්තියේදී තප්පරයක්වත් නිකන් ඉන්න දෙන්නේ නෑ. වැඩම කරනවා. ඊට පස්සේ ගෙදර වැඩක් දෙනවා. ඉස්කෝලේ පොත්වලට අමතරව තව තව පොත් කියවන්න දෙනවා සර්. මගේ ලකුණු අඩුයි කියලා මාව ආෆ්ටර් ස්කූල් තියාගෙන වැඩ කෙරවුවා. අපේ ලකුණු අඩු වුණේ මිස් දෙන පේපර් අමාරු නිසානේ සර්. මිස්ට ගෙදර වෙන වැඩ නෑ සර්. අපේ පොත් ගෙදර ගිහිනුත් ලකුණු කරගෙන එනවා. නිවාඩුවක්වත් ගන්නෑ. අනික නිවාඩු ගන්න ටීචර්ස්ලාගේ විෂයනුත් ලක්මාලි මිස් ඇවිල්ලා උගන්වනවා. ලක්මාලි මිස් අපිට හරිම කරදරයක්. මෙන්න සර් පැමිණිල්ල. මිස්ව අපිට කරදරයක් වගේ පෙනුනට අපි දන්නවා මිස් මේ හැමදේම කරන්නේ අපේ අනාගතය ලස්සන කරන්න කියලා. ඒ හැම දෙයකටම thank you miss. අපිට කරදර නැති සුන්දර අනාගතයක් හදන්න හදවතින්ම කැප වෙන ගුරු මව්පියවරුන් හට.